මයි රෙසිපී YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. උන මං අද ඔයාලට අරගෙන ආවේ සමපෝෂ තලාග්ගල එකක්. නිකම්ම නිකන් සමපෝෂ කනවට වැඩිය මේ විදිහට හදලා බලන්නකෝ. හරීම රසයි පොඩි අය හරී කැමති. තලයට හැපෙනකොට මේ සමපෝෂකේ පුදුම රසක් තියෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයාලට තාමත් මගේ channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් මගේ channel එක subscribe කරලා එකතු වෙන්න වීඩියෝ එක හොඳ නම් like එකක් දාලා යාළුවන්ට බලන්න share කරන්න කියලාත් මං ඉල්ලනවා. ඔන්න මම මෙතන භාජනයකට දාගන්නවා සමපෝෂ පැකට් එකහමාරක්. ග්‍රෑම් වලින් කියනවා නම් ග්‍රෑම් 300ක්. ඊළඟට මම මේකට එකතු කරගන්නවා ගාගත්ත පොල් බෑයක්. ඊට පස්සේ ලුණු තේ හැඳි භාගයක් මේකට දාගන්නවා මම. තලයට පොඩි කප් එකක් එකතු කරගන්නේ අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ටික හොඳට අපි කලවම් කරගන්න ඕනි. මේ වෙලාවේ හොඳ තද උණු වතුර එකක් ලෑස්ති කරලා තියාගන්න ඕනේ මේක අනා ගන්න. මම වතුර එකෙන් ටිකක් දාලා ඉස්සෙල්ලාම මේක ටිකක් කලවම් කරගන්නවා. අතින් අනන්න බෑ වතුර රස්නේ නිසා, ඒක හින්දා ටිකක් හැන්දෙන් කලවම් කරගන්නේ. මේක ටිකක් කලවම් වුණාට පස්සේ මම මේකට එකතු කරගන්නවා සීනි ග්‍රෑම් 100ක්. අපිට අවශ්‍ය ප්‍රමාණයට මේකට සීනි එකතු කරගන්න පුළුවන්. සීනිත් එකතු කරලා මේක හොඳට කලවම් කරගන්න ඕනි. ඊට පස්සේ උණු වතුර ටික ටික දදා මේක කලවම් කරන්න ඕනි. වතුර වැඩි වුණොත් නම් ගුලිය හදාගන්න බැරි වෙනවා. ඒ හින්දා වතුර ටික ටික දදා කලවම් කරන්න ඕනි. හැන්දෙන් ටිකක් වෙලා මෙහිම කලවම් කරලා අපිට හැන්ද අයින් කරලා අතින් අනා ගන්න පුළුවන්. අවශ්‍ය ප්‍රමාණයට වතුර වැටුණාට පස්සේ අපි මේක අතෙන් අනාගමු. මේ වගේ ප්‍රමාණයට වතුර එකතු වුණාම ඇති. ඊට පස්සේ අපිට මේක ගුලිය හදා ගන්න පුළුවන්. අවශ්‍ය ප්‍රමාණය ගුලි හදා ගන්න ඕන. මේ වගේ ගුලි ටික ඔක්කොම හදාගමු. ඊට පස්සේ මම මේ හදාගත්ත ගුලිත් යාන්තම් තලයටවල තවරනවා. ගොඩාක් තවරන්න අවශ්‍ය නැහැ. යාන්තම් තලයටවල තවරුණා නම් ඇති. අර මතු පිටින් තලයට තවරුණාම තලයට හැපිනකොට හරීම රසයි. මේ විදිහට තලයට තවරලා අතින් හොඳට ගුලිය පොඩ්ඩක් තද කරන්න ඕනි. එතකොට තලයට ටික හොඳට අල්ලලා හිටිනවා. මේ තියෙන්නේ මේ විදිහට මං හදාගත්ත තල බෝල ටික. තේ එකක් බොන වෙලාවට අපිට ටක් ගාලා මේ සමපෝෂ තලාග්ගල එක හදාගන්න පුළුවන්. නිකම්ම සමපෝෂ හදනවට වැඩිය ගොඩාක් රසයි මේ විදිහට හැදුවාම. ඉතින් ඔයාලත් හදලා බලන්න මේ විදිහට. මම ඔයාලට නැවතත් මතක් කරනවා ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම video එක හොඳ නම් like එකක් දාලා යාළුවන්ට බලන්න share කරන්න කියලාත් මම ඔයාලගෙන් ආදරයෙන් ඉල්ලනවා.
තවත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙන තුරු සුබ දවසක්.